හායි ඩෙලිවරි චාර්ජ් එකත් එක්ක රුපියල් 3000කට හැදුණු ගිෆ්ට් එකක් බලමුද? මේ ගිෆ්ට් එක ගියේ මඩකලපුවට. මඩකලපුවට ඩෙලිවරි චාර්ජ් එක රුපියල් 450ක් වෙනවා. එතකොට ඒ රුපියල් 450ත් එක්ක තමා රුපියල් 3000කට මේ පැකේජ් එක හැදුනේ. මේ ගිෆ්ට් එක නම් යන්නේ බෝයි කෙනෙක්ට. ඕඩර් එක දුන්නේ එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ්. ඉතින් එයා අපෙන් ඉල්ලුවා ටෙඩි කෙනෙක්, නිල් පාට ඔක්ටොපස් කෙනෙක්, රෝස් එකක් සහ එයාට ඕන චොක්ලට් අයිටම්ස් ටිකත් එයා අපෙන් කස්ටමයිස් කරගත්තා. ඉතින් මේ තියෙන්නේ එයාගේ බොයිෆ්‍රෙන්ඩ් වෙනුවෙන් හැදුණු කියුට්ම කියුට් ගිෆ්ට් එක. වීඩියෝ එකේ අවසානයේ ඔයාලට බලා ගන්න පුළුවන් එයා අපිට දීපු ෆීඩ්බැක් එක. එහෙනම් මේ වගේ තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බ වෙනකන් ගිහින් එන්නම්. සුබ දවසක්.